අයිපෝන් යාලුවනේ ඔයාල හැමෝ මගේ YouTube චැනල එකට සාදරයෙන් පිළිගන්නවා ඔයාලමගේ වීඩියෝ නරබල නැත්නම් වීඩියෝ නරබන්න ඔයාලමගේ YouTube චැනල එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ අනියන් රින් විදිහට ලුණු ගෙඩිය ස්ලයිස් කරගන්න කොහොමද කියලා එහෙනම් අපි බලමු කොහොමද ලුණු ගෙඩිය අනියන් රින් විදිහට කපා ගන්න කියලා මුලින්ම මම මේ ලුණු ගෙඩියේ මෙන්න මේ පැත්තෙන් මෙන්න මේ විදිහට පොඩි කැප්මක් දා ගන්නවා अब මේ විදිහට කැප්පක් දාගන්නේ මෙන්න මේ ලුණු ගෙඩිය මේ විදිහට තියාගත්තාම පෙරලෙන එක වළක්ව ගන්න. දැන් අපි කරන්නේ මෙන්න මේ විදිහට අත තියාගෙන මේ ලුණු ගෙඩිය මෙන්න මේ විදිහට තියන ලුණු ගෙඩිය මේ විදිහට මේ අතට ස්ලයිස් කරගන්න එක. ඔයාලට පේනවා ඇති ලුණු ගෙඩිය අනේ රින් ආකාරයට ස්ලයිස් කරගෙන තියෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේ රින් ගලවා ගන්න. මෙන්න මේ විදිහට ඔයාලට ගලවා ගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා ඇති මේ වගේ අනියන් රින් හැදලා තියෙනවා. ඔයාලට පේනවා ඇති ස්ලයිස් විදිහට කපා ගත්ත අනියන් රින්. එහෙනම් යාළුවනේ මම හිතන ඔයාලා අනියන් රින් කපා ගන්න කොහොමද කියලා ඉගෙන ගන්න ඇති කියලා. ඔයාලට මේ වගේ තවත් වීඩියෝ එකක් ගෙනෙන්න බලාපොරොත්තු වෙනවා. ඔයාලගෙන් සමු ගන්න මම ප්‍රදීප් මන්සන්.